ඇත්තටම කිව්වොත් තමයි පොදු පරීක්ෂණ පේපර් එක ලේසි නෑ මට නම් අමාරුයි. මේක පාස් වෙන්න නැත්නම් ඉතින් අපිට කැම්පස් යන්නත් බෑ. අපි ඒක පාස් කරලා දෙනකම් එයාලා අපි කැම්පස් එකට ගන්නෙත් නැහැ. පාස් වෙන්න බැරි නම් ඉතින් අවම 15ක් MCQ හදන්න අමාරුම කෙනෙක් නම් අවම MCQ 15ක් හරියට හදාගත්තා නම් ඔයාලට පාස් වෙන්න පුළුවන්. අවම කීයද හරියන්න ඕනේ. පාස් වෙන්න අපි පොදු පරීක්ෂා ලකුණු කීයක් ගන්න ඕනේද? මටත් තිබ්බේ මම හිතන්නේ හරියටම ලකුණු 48ක් වගේ 50කට වඩා අඩු එකක් තමයි මටත් තිබ්බේ. හැබැයි ඉතින් පාස් වෙන්න පුළුවන් එකක්. Hi everyone, welcome back to my YouTube channel. ඉතින් thumbnail එකෙන් දකින්න ඇති අද මම ඔයාලත් එක්ක මොකද්ද කතා කරන්න යන්නේ කියලා. ඉතින් මේ තමයි ඔයාලගේ A level exam එකේදී තවත් වැදගත් වෙන subject එකක් වෙන general test එක. ඒ කියන්නේ පොදු පරීක්ෂණය. ඉතින් 2026 A level එක නංගිලා අම්මාලලාට තව දින කිව්වොත් තව මාසයක වගේ චුටි කාලයක් තමයි තියෙන්නේ A level exam එක. ඉතින් ඔයාලා මේ දවස්වල exam එකට ලෑස්ති වෙන ගමන් ඇත්තේ. ඉතින් ඔයා තාමත් පොදු පරීක්ෂණය එහෙම නැත්නම් GT එකට ලෑස්තිලා නැත්නම් මේ වීඩියෝ එක ඔන්න ඔයාට. මේ ටික කාලය තුල අනිත් සබ්ජෙක්ට් තුනත් බැලන්ස් කරන ගමන් කොහොමද මේක පාස් වෙන්න මොනවද කරන්න ඕනි කියලා තමයි අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට දන්නවා ඇති නංගේ මල්ලියේ පොදු පරීක්ෂණයේ ලකුණු 30ට වඩා අඩු වුණොත් එහෙම ඔයාලට කොච්චර හොඳට පාස් වුණත් වැඩක් නැහැ කැම්පස් යන්න බෑ. ඉතින් ඇයි මේ කැම්පස් යන්න බෑ කියලා කියන්නේ? ඒ කියන්නේ ඔයා ජෙනරල් ටෙස්ට් එකට ලකුණු 30ට වඩා අඩු වුණොත් එහෙම ඔයා සලකන්නේ ෆේල් කියලා. ඒ කියන්නේ ඔයා කැම්පස් ඇප්ලයි කරාට පස්සේ ඔයාට ආපහු ඊළඟ අවුරුද්දේ හරි ඊට පස්සේ අවුරුද්දේ හරි ඔයා මේ ජෙනරල් ටෙස්ට් එක පාස් කරලා පෙන්නන්න ඕනේ. ඒ කියන්නේ නංගි මල්ලි ඔයා ඒක පාස් කරලා පෙන්නනකම් ඔයා කැම්පස් එකට ගන්න නැහැ. ඒ කියන්නේ ඔයාට තව අවුරුද්දක් පස්සට යනවා කියන එක. ඒ කියන්නේ මේක පාස් වෙන්නම ඕනේ සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ මේ අවුරුද්දෙත් ඔයාට කරගන්න බැරි වුණොත් එහෙම ඔයාට තව අවුරුද්දක් ඉන්න ඕනේ මේක පාස් වෙන්න. ඉතින් ඒක මහා අපරාධයක් නේ. ඉතින් ඒ හින්දා මෙන්න මේ ටික කාලය තුල අනෙක් සබ්ජෙක්ට් තුනත් ફોකස් කරන ගමන් ජෙනරල් ටෙස්ට් එකට අපි කොහොමද වැඩි ටික කරන්න ඕනේ කියලා තමයි අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ. සාමාන්‍යයෙන් දැන් ටයිම් ටේබල් එහෙමත් අප්ඩේට් කරලා තියෙන්නේ. එතකොට කොමර්ස් ස්ට්‍රීම් එක හරි ආර්ට් ස්ට්‍රීම් එක හරි ඒ වගේම සයන්ස් මැත්ස් ටෙක් ඕනම ස්ට්‍රීම් එකේ හැම ළමයෙක්ටම මේ ජෙනරල් ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ. ඉතින් තව ඔයාලගේ සබ්ජෙක්ට් තියෙන ඩේට්ස් වලට අනුව ඔයාලට එක එක කාලවල වෙනස්. ඉතින් කොහොම හරි ඔයාට ටික කාලයක් තියෙනවා මාසයක් වගේ කාලයක්. ඉතින් ඔයාට තියෙන්නේ ප්‍රධාන සබ්ජෙක්ට් තුනට වැඩි අවධානයක් යොමු කරන ගමන් පැයක් වගේ දවසකට මෙන්න මේ ජෙනරල් ටෙස්ට් එකට චුට්ටක් මහන්සි වෙන්න. මෙන්න මේ ජෙනරල් ටෙස්ට් එකට ඔයාගේ ටයිම් එකෙන් පොඩි වෙලාවක් වෙන් කරගන්න එක. ඉතින් සමහර ළමයි අහනවා ලකුණු 30ද 35ද කියලා. සාමාන්‍ය ජෙනරල් ටෙස්ට් එකේ ලකුණු 30ට වඩා අඩු වුණොත් තමයි අපි ෆේල් කියලා සලකන්නේ. ඒ කියන්නේ ඔයා ලකුණු 29ක් ගත්තත් ෆේල්, 28ක් ගත්තත් කොහොමත් ෆේල්නේ. 30ට වඩා 30ක් ගත්තොත් පාස්, 31ක් ගත්තොත් පාස්. ඒ කියන්නේ 30ට වඩා ලකුණු තමයි ඔයා ගන්න ફોකස් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මටත් එච්චර ලොකු ජෙනරල් නොලෙජ් එකක් නැති නිසා මටත් තිබ්බේ එක්සෑම් එකේදී 48ක වගේ 50ටත් වඩා අඩු එකක්. හැබැයි මම පාස්නේ. ඒ වුණාට අපරාධනේ ඔයාලගේ අරකට හොඳ ස්කෝර් එකක් අරගෙන මේ ජෙනරල් ටෙස්ට් එක මේ ෆේල් වුණොත් එහෙම ඒ නිසා අනිවාර්යෙන් ඔයා ජෙනරල් ටෙස්ට් එකට මහන්සි වෙන්න ඕන. ඉතින් කොහොම හරි පොදු පරීක්ෂණේ ලේසි නැහැ. අර ශිෂ්‍යත්ව කාලේ තියෙන ගණන් වගේත් නෙවෙයි. ටිකක් මොලේ වෙසලා කරන්න ඕනි ගණන්. හැබැයි පොදු පරීක්ෂණේදී ගණන් නෙවෙයි එන්නේ. සාමාන්‍ය ජෙනරල් නොලෙජ් එක තමයි අපෙන් අහන්නේ. ඉතින් ඒක අපි පොඩ්ඩක් ප්‍රැක්ටිස් එක තියෙන්න ඕනේ. මොකද ටයිම් එක මදි අපිට පොදු පරීක්ෂණයේ පේපර් එකේදී. ඒ නිසා චුට්ටක් මොන වගේ ක්වෙස්චන් දෙන්නේ, මොන වගේ ටයිප් ඒව දාන්නේ. සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතයේ හම්බෙන ප්‍රවෘත්ති වලට කියනේම පවා ජෙනරල් GT ටෙස්ට් එකේදී ඔයාලගෙන් අහනවා. ඉතින් චුට්ටක් ඒ දවස් වලට ඔයා පොඩ්ඩක් නිවුස් එහෙම බලලා ඉතින් සමහර ළමයි කියනවා ඒක ලේසි, ඒක පාස් වෙන්න එච්චර අමාරු නැහැ, ඒවට කාලය වෙන් කරන්න ඕනේ නැහැ කියලා. ඇත්තටම කිව්වොත් ඒක පාස් වෙන්න අමාරුයි. ඉතින් මම අද කියන්නම් ඔයාලා පොදු පරීක්ෂණේ පාස් වෙන්න මොනවද කරන්න ඕනි කියලා. ඉතින් මේ ටික අහගෙන අනිවාර්යෙන් මේ ටික කරන්න අනිවාර්යෙන් ඔයාලට පුළුවන් ජෙනරල් ටෙස්ට් එකට හොඳ ලකුණක් ගන්න. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ දැන් අනිත් සබ්ජෙක්ට් වල නම් අපි අවුරුදු 10ක විතර පාස් පේපර්ස් කරලානේ එක්සෑම් එක ඉඳගන්නේ. ඉතින් පොදු පරීක්ෂණයේදී ඔයා කරන්න ඕනේ එච්චර ලොකුවට අවුරුදු 10ක පාස් පේපර්ස් නම් අනිවාර්යෙන් ඕනෙම නැහැ කරන්න.
ඔයා 2020 21 22 අවුරුදු 5ක විතර පාස් පේපර්ස් ටිකක් ළඟට ගන්න. ඉතින් අවුරුදු 5ක පේපර්ස් ටික ළඟට අරගෙන ඉවර වෙලා ඔයාගේ ටයිම් එක තියෙනවා නම් පැක් වෙන් කරලා ඒ පේපර් එක කරලා උත්තර බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ටයිම් එක අනිත් උනට ලොකුවට ફોකස් කරනවා නම් ඔයා කරන්න ඕනේ දැන් අපි කියමුකෝ 2022 පොදු පරීක්ෂණයේ පේපර් එක ගත්ත කියලා. ඉතින් ඒ පේපර් එක අරගෙන ඉවර වෙලා ඔයා YouTube එක ඕන තරම් වීඩියෝස් තියෙනවා මේ පොදු පරීක්ෂණයට පේපරේ සාකච්ඡා කරපු වීඩියෝස්. ඒ කියන්නේ ප්‍රශ්න ටික එකේ ඉඳන් 20 වෙනකම් ප්‍රශ්න ටික කොහොමද හැදිලා තියෙන්නේ 20 ඉඳන් 25 30 වෙන ප්‍රශ්න ටික කොහොමද හැදිලා තියෙන්නේ අන්න ඒ විදිහට හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන් YouTube වීඩියෝ එකක් බලලා ඔයා ඒ ප්‍රශ්න පත්‍රේ බලන ගමන් ඔයාට ඕන තැන්වල නෝට් එකක් දාගෙන කරගෙන දිගට යන්න. ඉතින් ඒ විදිහට ඔයා වීඩියෝ එකක් බලාගෙන පේපර් එක කරනකොට ඔයාට තේරෙනවා මේ පේපර් එක හැදෙන්නේ කොහොමද මේකේ ස්ට්‍රක්චර් එක කොහොමද පළවෙනි ප්‍රශ්න 10 කොහොමද එන්නේ උනේ ඊට පස්සේ 10 ඉඳන් 20 පේපර්ස් මේ 20 මේ ප්‍රශ්න ටික කොහොමද එන්නේ තියෙන්නේ ඔයාලා ටිකක් ඔළුවට යනවා. මොකද එකපාරම ගිහින් අපි ඉඳගෙන පේපර් එකක් ලියනකොට මේ ඇත්තටම ඉතින් ඒක අමාරුවෙන් කරගන්න. ඉතින් මීට කලින් අපි පේපර්ස් 5ක් විතර මෙන්න මේ විදිහට වීඩියෝස් බලලා ගිහින් කරන්න ගත්තාම ඇත්තටම පේපර් එක අපිට තේරෙනවා මේකේ ස්ට්‍රක්චර් එක කොහොමද තියෙන්නේ අපි කොහොමද මේක කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ ළමයි මේ ප්‍රශ්නේ පේපර් එකේ වීඩියෝ එක බලන ගමන් ඔයා ඒ ප්‍රශ්නේ කියවලා ඔළුවට දාගෙන කරගෙන යන්නේ. ඒ කියන්නේ වීඩියෝ එක බලන ගමන් ඔයා මේක ඔළුවට දාගන්න කොහොමද මේක මේ ස්ට්‍රක්චර් එක යන්නේ කියලා. අනිත් කාරණේ තමයි සාමාන්‍යයෙන් ජෙනරල් ටෙස්ට් එකේ පේපර් එකේ ප්‍රශ්න 50ක් තියෙනවා. ඉතින් අපිට පාස් වෙන්න, ඒ කියන්නේ බැරිම ළමයෙකුට නම් පාස් වෙන්න අවම 30ක් අපි ලකුණු ගන්න ඕනේ. ඒ කියන්නේ පේපර් එකේ අපි හරියට ප්‍රශ්න 15ක් හරියටම කරොත් එහෙම අපිට ඒක දෙකෙන් ගුණ වෙන ලකුණු 30ක් හම්බ වෙනවා. ඒ කියන්නේ හරියට 15ක් කරගත්තා නම් ඔයාලට ඒක පාස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කරගන්න බැරි ළමෙක් නම් මෙන්න මේ විදිහට ප්‍රශ්න 15ක් ඒ කියන්නේ MCQ 15ක් හරියටම කරගන්න බලන්න. එතකොට ඒක දෙකෙන් ගුණ වෙලා ලකුණු 30ක් ඔයාට අවම පාස් මට්ටමට ඔයා කියන්නේ පාස් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ කියන්නේ බැරිම ළමෙක්ට. එහෙම නැත්නම් ඔයාලට ලොකු ස්කෝර් එකක් ගන්න පුළුවන්. බැරිම ළමෙක් නම් ඉන්නේ එයා අවම MCQ 15ක්වත් මේ ජෙනරල් ටෙස්ට් එකේදී කරගන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ නංගි මල්ලි ඔයා ඇත්තටම 15ක් ස්කෝර් කරගෙන ගියාම ඔයාට පාස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාවම 20ක්වත් උපරිම ප්‍රශ්න 50න් 20ක්වත් කරන්න try කරන්න. එතකොට ඒකින් ඔයා හිතනකොට වඩා දැන් අපි 20ක් කරා කියමුකෝ ෂුවර් නෑනේ අපි ඒකෙන් කීයක් හරිනවද කියලා 15ක් ස්කෝර් කරගෙන ගියොත් එමේ ඊට වඩා අඩු ගණක් එන්න පුළුවන්. ඒ කියන්නේ 13ක් 12ක් වගේ එකක් හරියන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඔයාට අවම ප්‍රශ්න 20ක්වත් ඔයාට හරියටම කරගන්න පුළුවන් විදිහට ඔයා ලෑස්ති වෙලා යන්න. ඉතින් ඒ කියන්නේ මම බැරිම ළමෙක්ට පාස් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මැත්ස් බයෝ වගේ ස්ට්‍රීම් වලින් කරන කට්ටියට මේක ඇත්තටම 50ට වඩා ලොකු ස්කෝර් එකක් ගන්න පුළුවන්. මොකද එයාලා හැම වෙලේම ඔය ගණන් එක්කම ඉන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ජෙනරල් මේ ටෙස්ට් එකේ දෙන්නේ ඔය පරිමාව හා සම්බන්ධ අනුපාත අන්නේ විදිය සුළු සුළු ගණන් තමයි දෙන්චට මොලේ පාවිච්චි කරලා කරන්න ඕනේ. ඉතින් ඒ වගේම ආර්ට් සබ්ජෙක්ට් කරන ළමයිට ටිකක් අර පාඩම් ගන්න ප්‍රමාණය වැඩිනේ. එයාලා කොහොම හරි අවුරුදු 2කින් විතර තමයි මේ try කරන්නේ. ඉතින් එතකොට එයාලට ටිකක් අමාරු වෙනවනේ. මං කියන්නේ එහෙම ළමෙක් ඉන්නවනම් ගොඩක් අපි පේපර්ස් පහට ફોකස් එක අපි දැන් මං කියවනේ කලින් ඉඳන් පේපර් අවුරුදු 5ක පේපර්ස් පහක් කරලා යන්න කියලා. ඒව කරනකොට අපේ ආපහු මතකේ අවදි වෙනවා. ඒ නිසා එකපාරම ගිලින්ද ගන්න එපා. ආර්ට් වගේ කරපු ළමෙක් නම් ගිහිල්ලා කොහොම හරි පේපර්ස් 5ක්වත් කරලාවම ගිහිල්ලා ජෙනරල් ටෙස්ට් එකට ඉඳ ගන්න. සාමාන්‍යයෙන් ජෙනරල් ටෙස්ට් එකේ ස්ට්‍රක්චර් එක ගත්තොත් එහෙම පළවෙනි ප්‍රශ්න 10 හැදලා තියෙන කාලීන තොරතුරු වලින්. ඊට පස්සේ ටික අපිට හැදලා තින්නේ සාමාන්‍යයෙන් අපේ ගණන් නොලෙජ් එක තමයි ඒකේ තියෙන්නේ. ඊට පස්සේ අර අපි අර උපකල්පනය කරලා කියන්නේ අපි හිතලා අන්තිම කොටසේ ප්‍රශ්න ටික අනුමාන ප්‍රශ්න ටික තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් මැත්ස් බයෝ කරන ළමෙක්ට මේකේ ගණන් කොටස කොහොමද කරගන්න පුළුවන්. ඒ වගේම අනුමාන ටිකත් කරගන්න පුළුවන්. ඉතින් මං කියන්නේ ඔයාලට දැන් මේ පළවෙනි ප්‍රශ්න 10 මං කියන්නේ කාලීන තොරතුරු වලින් හැදෙන කියලා. ඉතින් කාලීන තොරතුරු කියලා කියන්නේ දැන් විභාගයටයි කියලා අද රැප් කියන තොරතුරු නෙමෙයි. මොකද ඒ වෙනකොට ඔයාගේ පේපර් එක හැදිලා ඉවරයි. ඉතින් ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් කාලීන තොරතුරු කියලා කියන ඔයා සාමාන්‍යයෙන් 12 වසර 13 වසර කාලේ රටේ සිද්ධ වෙච්ච දේවල් මොනවාද? අන්න ඒව තමයි කාලීන තොරතුරු කියලා කියන්නේ. ඒව ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕනේ.
ඉතින් කොහොමරි ඇත්තරම ඒලවලින් ළමේ ඔය වගේ කාලින තොරතුරු ගැන ඇත්තටම ප්‍රවෘත්ති බලන්න ටයිම් එකක් නැහැ නේ යාලට. ඉතින් මම ඒ කාලේ කියන්නේ ඒලවලින කාලේ මමත් ඔය විදිහට YouTube වල තමයි මගේ පේපරේට ලකුණු ටිකක් ස්කෝර් කරගත්තේ. ඉතින් ඒ කාලේ බලපු channel ටිකක් තියෙනවා හොඳට පේපර් ඩිස්කෂන් කරන channel ටිකක්. ඉතින් ඔයාලට ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න මම මේ channel වලත් එක්ක ෂෙයා කරගන්නම්. ඒ වගේම කාලින තොරතුරු ගැන කියලා දෙන්න තවත් channel එකක් තිබ්බා. ඒකත් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. ඕනි කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඒ channel වල ඒ කියන්නේ seminar හැමක් තියෙනවා. ඔයාලට ඒව බලලා ඒ කියන්නේ ඔයාලා දැන් මෙහෙම කරන්න. මේ වෙනුවෙන්ම ඒක පොදු පරීක්ෂණය කියලා ලෑස්තිලා ඒව බලන්න ටයිම් වෙන් කරගන්න එපා. ඔයා නිදා ගන්න යනකොට ඔයා නිකන් නෝමල් එකේ ඉන්න පැය වගේ, ඒ කියන්නේ ඔයා රෙස්ට් එකේ ඉන්න පැය වගේ හරි කමන්නේ. ඒ වෙලාවට ඔයා ඒ වීඩියෝස් දෙකක් තුනක් හරි බලලා සාමාන්‍යයෙන් මොනවද මේ රටේ උනේ, මොනවද මේ ලෝකේ වෙලා තියෙන්නේ කියන දේ ඔළුවට දාගන්න. මොකද අනිවාර්යෙන් පළවෙනි ප්‍රශ්න 10 දී ඔයාට ඒ දේවා එනවාමයි. තවත් මම ක්‍රමයක් කියන්නම් ඔයාට ලකුණු එකතු කරගන්න ඕනි ක්‍රම. සාමාන්‍යයෙන් පොදු පරීක්ෂණයේ පේපරේ ස්ට්‍රක්චර් ගත්තොත් ඒවා අපිට 45 ඉඳන් 50 වෙනකන් තියෙන අනුමාන. ඒ කියන්නේ අපේ ඔළුව පාවිච්චි කරලා මේක මෙහෙමයි කියලා හිතලා අනුමාන කරන්න පුළුවන් ප්‍රශ්න 5ක් විතර එනවා. මට මතක නැහැ හරියටම කොහොමද කියලා. ඒ ප්‍රශ්න ටික අනිවාර්යෙන් ටිකක් මොලේ පාවිච්චි කරලා දැන් ඒ හා සම්බන්ධ ඒ කියන්නේ ප්‍රශ්න ස්ට්‍රක්චර්ස් වෙනසලා නැහැනේ. ඒ අවුරුදු වල අනිවාර්යෙන් ඒ ටික එනවාමයි. චුට්ටක් අර කරාම ප්‍රැක්ටිස් කරාම අපිට ඒව පුළුවන් වෙනවා. ඒ ප්‍රශ්න පහටත් අනිවාර්යෙන් ඔයාලට ලකුණු ගන්න පුළුවන් ලේසියෙන්ම. කොහොමත් පේපර් එක වෙනස් වෙන්නේ නැහැ. එකම ස්ට්‍රක්චර් එකේ තමයි මේ අපේ ජෙනරල් ටෙස්ට් එකේ පේපර් එක එන්නේ. අනිවාර්යෙන් අනුපාත තියෙනවා, පරිමාව තියෙනවා. අර සාමාන්‍යයෙන් අර තියෙන අර මිර එකකින් එහා පැත්තෙන් බලමු මොකද්ද වෙන්නේ අන්න ඒ විදිහ නෝමල් මොලේ පාවිච්චි කරලා කරන්න පුළුවන් තව ගණන් ටිකක් තියෙනවා. ඉතින් ඔයාට ඒව අමාරුයි නම් ඒව පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න. හොඳට මතක තියාගන්න අංගිමල්ලි මේ පේපර් එක අපිට දුන්නාට පස්සේ කාලේ යනවා අපිට දැනෙන්නේම නැහැ. මොකද කාලේ යනවා ඉක්මනට. අපි මේ එක ප්‍රශ්නයක් අල්ලගෙන හිත ඒ ප්‍රශ්නේ කොහොමද කරන්නේ කිය ඉන්නකොට කාලේ යනවා දැනෙන්නේ නැහැ. අත්‍තරම ඒ නිසා තමයි මම කියන්නේ ඔයාට අවුරුදු 5කවත් ප්‍රැක්ටිස් කරලා යන්න පේපර්ස් ටිකක්. ඉතින් කාලේ යනවා තේරෙන්නේ නැහැ ළමයි. සමහර ළමයි අන්තිම ටික වෙනකන් තියාගෙන ඉඳලා අන්තිම වෙනකම් පේපරේ තියාගෙන ඉන්න පුළුවන් ප්‍රශ්නත් අන්තිමට තියෙනවා. එතකොට ඒවටත් ඔයාට MCQ වලට ගහන්න වෙන්නේ කනා ෂොට් ගහලා තමයි පේපරේ බාර දෙන්නේ. ඒ නිසා ඔයාට පුළුවන් ප්‍රශ්න ටික තමයි ඔයා ඉස්සෙල්ලාම මේ ජෙනරල් ටෙස්ට් එකේදී කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයා අවුරුදු 5ක පේපර්ස් කරලා යන්න ඔයාට ජෙනරල් ටෙස්ට් එක හොඳටම පාස් වෙන්න පුළුවන්. ඉතින් අදට vlog එක මෙතනින් ඉවරයි. මම තවත් ලස්සන vlog එකක් අරගෙන එනවා. ඒ වගේම ඔයාට ඕනි දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. එහෙනම් අදට මම ගිහින් ඉන්නවා. බයි.